හරි ගයිස්, ඉතින් අපිට තියෙන්නේ මේ නිල් පාට පෑන් ටික මේක අස්සට දාගන්න. හරිද? රතු පාට පෑන් නෙමෙයි, නිල් පාට පෑන්. පොඩ්ඩක් හරි අපි දැන් නිල් පාට පෑන් දාමු. මුඩිය දැන් ආයි කරමු. අපිට තියෙන්නේ යාළුවනේ නිල් පාට පෑන් දාන්න. රතු පාට පෑන් නෙමෙයි, නිල් පාට පෑන්. නෑ අපි දාමු. රතු ඒවා තමයි අපිට දාන්න තියෙන්නේ. රතු ඒවා නෙමෙයි, නිල් ඒවා. ඔයාලා වීඩියෝ එක බලන ගමන් සබ්ස්ක්‍රයිබ් කරලා දාන්න. දැන් මට වීඩියෝ දාන්න පුළුවන් කියලා ඔයාලා දන්නවනේ. අපි නිල් පාට පෑන් ටික ඔක්කොම දාගමු. හරිද? තව නිල් පාට පෑනක් එනවා. කොහොමද එකපාරට රතු පෑනක් ආවොත් එහෙම එකපාරට හිටවි. උඹට සිරි තව පොඩ්ඩක්. දැන් වේගෙන් එනවා ඈ. ඌ ඌ ඒ පෙරදෙනකම් මං කරනවා. ඌ ඒයි මෙන්න රතු පෑන් එනවා. රතු පෑනක් ගියොත් ඉවරයි තරගේ. මැච් එක ඉවරයි. හරිද? ගොඩක් කාලෙකින් ඔන්න වීඩියෝ ටිකක් දැම්මම මම. බලලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න චැනල් එක. ඉක්මනට අපි 200 ගහමු සබ්ස්ක්‍රයිබ්. හරිද? උඹට තියෙන නිල් පාට පෑන් තුනක් එනවා එක පිළිවෙලට. ඔක්කොම නිල් පාට පෑන්. ඒයි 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 රතු පාට පෑන් එනවා මේ. රතු පාට එක පෑන් එක. ඒයි වැටෙයි වැටෙයි ඔකට ගෑවෙයි. කෝ නිල් පාට පෑන්. අපි මේ වෙලාව විනාඩි 3ක් තියෙනවා. එතකන් අපි ගහමු. බලන්න වැරදෙන්නේ නැතුව ගහන්න කොහොමද කියලා. ඒ නිල් පාට පෑන් මනේ හම්බෙනවා. නිල් පාට පෑන් හම්බෙනවා. ගණන් ගන්න එපා ටීවී එකේ සද්දේ. නිල් පාට පෑන් හම්බෙනවා. දාන්න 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 අපේ ගෙදර කට්ටිය ඇවිල්ලා නිල් පාට පෑන් දාමු ඔක්කොම. සද්ද නැතුව අපි දාමු. හරිද? සද්ද කරමු. මේ යාළුවනේ අපි පෑන් 25ක් දැම්මා. හරි. කොහොමද වැඩ? 25ක් දැම්මා. 26යි 27යි 28යි 29. දැන් වේගෙ වැඩි වෙලා. හරිද? ටික ටික වේගෙ වැඩි වෙනවා. ඕන. ඔව් කොහොමද? ඒ ගියානේ අයියෝ ගියානේ කොහොමද කරන්නේ ගිහිල්ලා. නිල් පෑනක් ගියා යාළුවනේ බිරුවට කොහොමද ඒක ගණන් ගන්න අපි. අපි එහෙම තමයි ඩාන් නඩුම් වෙනවා. ඌට සැලෙනවද අපි දැක්කනේ. ඌ ඊ ඊ ඊ පාට පෑන් තමයි දාන්න තියෙන්නේ. ඔයාලා රතු පාට පෑනක් එයිද දන්නේ මේක අස්සට. දැන් මේකේ වැඩි හරිද ගොඩක් වෙයි. ඌ තෝ පොඩ්ඩේ. ඔව් කොහොමද වැඩ? ඔයි එයි මං උමනාවෙන් වැටෙන්න. දැක්කනේ මං ගොඩක් වෙලා දැන් ප්ලේ කරනවා. මං රතු පෑන් එච්චර නෑ. පෑන් තමයි ගොඩක් තියෙන්නේ. යන්න. ඊ තව පොඩ්ඩේ. ඒ ඊ යන්නේ පෑන්. බග් වෙනවද කොහෙද මේ පෑන් ටික? ඔව්. ඊ තව පොඩ්ඩේ ඉවරයි. අයියෝ. ගොන්නේ මං. ඒ නිකම්ම උමනාවෙන්ම තමයි කරගත්තේ. එහෙනම් අපි මැද තැනක ඉවරයි. එහෙනම් කොල්ලෝ අපි ගියා.